When I see you dancing, I'm like, hola, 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 hola. With your move fancy, make me wanna hola, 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 hola. I got your attention, spending that moolah, moolah, moolah. සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම දිනෙකම. අදත් අපි YouTube channel එකත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ black and white පින්තූරයක් කලර් කරන හැටි ගැන. ඉතින් මම මේකට එක app එකක් පාවිච්චි කරනවා. ඔයාලට මේ app එක Play Store එකෙන් ගන්න පුළුවන්. ඒ වගේ මේක ඔයාලට APK එකේ සොයා ගන්න පුළුවන්. ඉතින් මම මුලින් ගන්න Play Store එකට ගිහිල්ලා එතන type කරනවා colorize කියලා. ඉතින් මම ඒක type කරලා search කරනවා. search කරලා පස්සේ මේ විදිහට ඒ app එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක install කරලා තියෙන්නේ. Auto Pro මේක install කරගන්න. ඉතින් මම දැන් මේක install කරලා තියෙන නිසා මම මේක දැන් open කර ගන්නවා. ඉතින් මේක මුලින්ම open කරලා මේ වගේ තමයි පෙන්නන්නේ. මුලින්ම මේකොල්ලෝ ඔයාට sample image එකක් පෙන්නනවා. ඉතින් මේ sample image එක colorize වුණාම මොන වගේද පෙන්වන්නේ කියලා ඔයාලා මේ යට තියෙන බටන් එක ක්ලික් කරලා බලා ගන්න පුළුවන්. අර වෙනද මෙන්න මේ විදිහට colorize වෙනවා. ඉතින් ඔයාට ඔයා මොන image එකද දැම්මත් මේ බටන් එක ඔබලා colorize උනාට පස්සේ පෙන්වන විදිහ බලා ගන්න පුළුවන්. ආයෙත් ඒක ක්ලික් කරලා black and white එක බලා ගන්න පුළුවන්. හරි මම දැන් මේකට image එකක් import කරන්න හැටි පෙන්වන්නම්. ඉතින් ඔයාලට ඔයාලා කරන්න තියෙන්නේ මෙතන තියෙනවා choose image from gallery කියලා එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට gallery එක open වෙනවා. මම මෙතන තියෙන මගේ image එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේ process එකක් යනවා. ඊට පස්සේ මේ process එක ගිහිලා අර පේනවා මේ color වුණා. ඉතින් මේ විදිහට අර මේකෙන් 100ට 100ක්ම හරිය නැති වුණත් මම හිතනවා අපිට ඇති වෙන විදිහට මේකෙන් colorize වුණායි කියලා. ඉතින් අර මේක අපෝ ක්ලික් කරලා කලින් විදිය සහ ආයෙත් ක්ලික් කරලා දැන් විදිය බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අර මෙන්න save button එක ක්ලික් කරලා මේක ඔය gallery එකට save කරන්න. අනේ විදිය save වෙනවා. ඉතින් ඒ වගේම මේ app එක free වැඩ කරනවා. ඔයාලට මේකේ මුලින්ම install කරලා පස්සේ chance 10 දෙන මේ colorize කරන්න. ඉතින් ඔයාලට chance ඉවරනට පස්සේ අර පුළුවන් මෙන්න මෙතන උඩ door icon එක click කරලා ඊට පස්සේ මෙන්න මේ pop up window එකේ මෙන්න මෙතන රතු පාට බටන් එකක් තියෙන watch ad for free colorization කියලා. ඒක click කරලා පස්සේ add up play වෙන ඊට පස්සේ ඔයාලට තව එක chance එකක් හම්බ වෙනවා. ඉතින් ඒ විදිහට chances ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට කෙලියෙන් buy කරන්න පුළුවන්. ඒ වගේම තව ගත්තම ඔයාලට මේ colorize වෙද්දී settings හදා ගන්න ඕන. අර පුළුවන් මේ යට තියෙන මෙන්න මේ pencil එක වගේ icon එක click කරලා ඒන window එකේ මෙන්න මේවා adjust කරලා ඔයාලට මේ අදාළ විදිහට වෙනස් කරගන්න පුළුවන්. හරි නම් මම හිතන්නේ මේ වීඩියෝෙන් කියපු දේවල් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ app එක මම ගෙනාවේ ගොඩක් අය ලේසි නිසා. මොකද image එකක් import කරන විතරයි තියෙන්නේ. ඔටෝ මේ colorize වෙනවා. ඉතින් පේන ඇති මේ image එක උනත් ළඟ තියෙන තනකොළ වගේ කොටස් උනත් කොළ පාට වගේ වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේක සාමාන්‍ය සැලකිය යුතු ප්‍රමාණයක් colorize කරනවා. මෙන්න මේ තැන් නිකන් තාම black and white පාටක් තියෙනවා. එච්චර මට පේන්නේ. අනිත් ටික නම් ගාන්න වගේ තමයි සිහියා මූණේ එහෙම මට නම් අවුලන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ මේ app එක ඔයාලට වැදගත් වෙයි කියලා. එහෙනම් ඉතින් මේ ගැන ඔයාගෙන යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ share කරන්න. එයාගේ මේ වීඩියෝ එක හොඳ නැහැ like කරන්න. මම ප්‍රශ්න බලන්න කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන් reply එකක් දෙන්නම්. ඉතින් අන්තිමට ඉතින් තියෙන ඔයගොල්ලෝ අපි YouTube channel අලුත් කෙනෙක් නම් දැන්ම පළවෙනි රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ bell icon එකේ all කියන option එක click කරලා පස්සේ අපි වීඩියෝ දාපු ගමන් ඔයගොල්ලෝ notification ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි YouTube channel තවත් අලුත් මේ වීඩියෝ හැම වෙලාවෙම Geek එන්න සුබ දවසක්. Swalla